වෙලා මට පොඩි කරුණු ටිකක් තියෙනවා මතක් කරන්න. මේ කරුණු ටික මතක් කරන්න මට අවශ්‍යයි. මේ සේනාසනේ ඉන්න ගෞරවනීය මහා සංඝරත්නය විතරක් නෙමෙයි, මේ රටේ ඉන්න මහා සංඝරත්නය විතරක් නෙමෙයි, සමස්ත ලෝකවාසී මහා සංඝරත්නයෙන්ම දෙපාණයම දවසර ඉල්ලනවා. ඒ වගේම මේ පින්වතුන්ටත් සමස්ත ලෝකවාසී බෞද්ධ පින්වතුන්ටමත් එක්කයි මම මේ වචන ටික කතා කරන්නේ. ඒ හින්දා මේක ඉස්සෙල්ලාම දෙවට අහන්න කියලා මතක් කරනවා. මේක ශාසනයේ පැත්තේ යමක්. ඊට පස්සේ මම භවනා ගැන කරන ආකාරය ගැන හැම දිනාටම මතක් කරනවා. ප්‍රථමයෙන්ම මතක් කර යුතුයි, මම මේ අද මතක් කරන්න හදන්නේ සමස්තයක් වූ බෞද්ධ සියලු කෙනා කෙරෙහිම පිහිටිය යුතු ධර්මයක් ගැන මිසක, මුළු ශාසනයටම බලපාන ප්‍රශ්නයක් ගැන මිසක, තව එක පිරිසකට එක හාමුදුරුවම කියන කරුණක් නෙවෙයි කියන කාරණාවයි මට අවධාරණය කරන්න ඕනේ. නොයෙක් නොයෙක් විදිහේ භාවනා ක්‍රම ප්‍රතිපදා තියෙයි. ඒ අතර තවත් එක දේශනාවක් කළ හාමුදුරුවමක් හැටියට මාව හඳුනා නොගනිත්වා කියන අදහසක් මම මුලින්ම මතක් කරනවා. මම ඔබට කරුණක් පැහැදිලි කර යුතුයි. අද මේ ශාසනය දිහා බලන්න, මේ ශාසනයට මොකද වෙලා තියෙන්නේ කියලා. අම්මෙක් අප්පෙක් නැති දරුවෝ ටිකක් වගේ, හරි මාර්ගයක් නැහැ, හරි උපදේශයක් නැහැ, හරි ගුරුවරයෙක් නැහැ. එක තැනක එක විදිහක්, තව තැනක තව විදිහක්. එක්කෙනෙක් තව තැනකට ඊර්ෂ්‍යාවයි, තව කෙනෙක් තව තැනකට විරුද්ධයි, තව කෙනෙක් තව තැනකට විරුද්ධයි. මේ අසමගිතාවේ ගොඩනැගිලා තියෙන්නේ ඇයි? කොතනින්ද මේ ප්‍රශ්නේ ආරම්භය? මේක ලියන්න, මේක හොයන්න, මේක බලන්න කවුරුත් උත්සාහවත් වෙන්නේ නැහැ. අපි ලෝකෙ දොස් කියනවා. නමුත් ලෝකෙ දිහා බලන්න සරල නිදසුනක්. ඉස්කෝලේ උගන්වනකොට සාමාන්‍ය පෙළ විභාගයට අනුරාධපුරයේ ප්‍රදේශයේ තියෙන ස්කෝලවල වෙන විෂයක් ඉගැන්වුවොත්, දකුණු පළාතේ තියෙන ස්කෝලවල වෙන විෂයක් ඉගැන්වුවොත්, යාපනයේ ප්‍රදේශයේ තියෙන පාසල්වල වෙන විෂයක් ඉගැන්වුවොත්, මධ්‍යම පළාතේ තියෙන පාසල්වල වෙන විෂයක් ඉගැන්වුවොත්, ඌව පළාතේ තියෙන පළාත් නමේ වෙන වෙනම පන්ති තිබුණොත්, සමස්තයක්ම එක විභාගයක් කළ හැකිද? එකතු කළ රටේ රස්සාව ගන්න අධ්‍යාපනය තුළ මහ ගැටලු, අවුල් වියවුල් ඇතිවේ නේද? නමුත් කොයි පාසලක ඉගෙනුවත් උගන්වන ක්‍රමේ එකක් තිබුණාම හැමතැනකම පාසල් කීපයක්මත පාසල් ගොඩක් තිබුණට කමක් නැහැ. පාසල් ගොඩක් තිබුණා කියලා උගන්වන මාධ්‍ය ගොඩක් විය යුතුද? එකක් වුණොත් ඒ තුල කාගේවත් විසමතාවයක් නැහැ. බලන්න, මුස්ලිම් කියලා හෝ, තමිල කියලා හෝ, සිංහල කියලා හෝ, ඒ අධ්‍යාපන ක්‍රමවේදයේ එකක් වුණාම ප්‍රශ්න ගැටලු තියෙද? මොනවත් නැහැ. මොකුත් නැහැ නේ. අද මේ ශාසනයයි ප්‍රශ්න වෙන්නේ මෙහෙම. එහෙම හරියට උගන්වන බෞද්ධ ආයතනයක් නැහැ. ඉස්සර පිරිවෙන් තිබුණා, හැබැයි මේ පිරිවෙන් ක්‍රමය නෙමෙයි. අද පිරිවෙන් ක්‍රමේ තියෙන්නේ පිරිමුළු රුස් කියනවා නෙවෙයි. නමුත් අද පිරිවෙන් තියෙන්නේ ශාසනයට හිතේචී විදියට, මේ ගිහිගෙවල් වලට හිතේචී විදියට, ගිහිගෙවල් වල දරුවෝ ටික හැදෙන ක්‍රමයට. නමුත් ඉස්සර කොළඹ කෙනෙක් මහාන කළත් පොඩි වේවා, වයස වේවා, නුවර වේවා, යාපන වේවා, අනුරාධපුරේ වේවා, පිරිවෙන් තිබුණා. හොඳට ධර්ම විනය උගන්න, ඒ පිටිවන්ට දාලා ධර්මය උගන්නලා ආපහු ගත්තාම හොඳට ශාසනය ගැන දන්න
භික්ෂුන් වහන්සේලා බිහි වෙලා. ඒ ඔක්කොම ලෝකයට කියන්නේ එක පණිවිඩයක්. මුළු සමස්තයක්ම ලෝක පුරාවටම ගියත් තියෙන්නේ එකම පණිවිඩයක්. එහෙම ගණන ආයතන අද නැති වෙලා. ඉතින් ඒක එක කරුණ. ඊගාවට අපි මොස්ලිම් කතෝලික පින්වත්න්ට දොස් කියනවා. නමුත් හොඳට බලන්න බුදුරජාණන් වහන්සේ යම් අපරිහානි ධර්මයක් දේශනා කළා නම් සමගිව රැස් වෙනවා, සමගිව විසිරෙනවා, නිතර නිතර රැස් වෙනවා අපරිහානි ධර්මයක්. ඒක බෞද්ධකමට නෙමෙයි ඕනම තැනක ඒකතිය තිබුණ පිරිහෙන්නේ නැහැ. ඒකින් මුතුන්ට බයින්න එපා. ඒ අය පල්ලිවලට සමගිව රැස් වෙනවා, සමගිව විසිරෙනවා, නිතර නිතර රැස් වෙනවා. ඒ හින්දා ඒගොල්ලන්ගේ අදහස් එක මේ පල්ලියේ පූජකතුමා එහා පල්ලියේ පූජකතුමාට බයින්නේ නැහැ. ඒ බයිබලයේ අර බයිබලයේ වෙනසක් නැහැ. ඒ බයිබලයේ තියෙන එකම අර පල්ලියේ උගන්වනවා. ඒ පල්ලියේ තියෙන එකම අනිත් පල්ලියේ උගන්වනවා. මේ පල්ලියේ ලැබෙතුමා අනිත් පල්ලියේ ලැබෙතුමාට බයින්නේ නැහැ. ඒ පල්ලියේ ලැබෙතුමා අනිත් පල්ලියේ ලැබෙතුමාට බයින්නේ නැහැ. මේ පල්ලියේ කුරාණෙම අනිත් පල්ලිය උගන්වන්නේ. අනිත් පල්ලිය උගන්වන කුරාණෙම අනිත් පල්ලිය උගන්වන්නේ. ඒ නිසා සමගී වෙන්න පුළුවන් වැරදි මිච්ඡා නමුත් සත්‍ය. බුදුරජාණන් වහන්සේ දේශනා කළානේ අපරිහාන ධර්මයක් ගැන. ඒ අපරිහාන ධර්මයේ ඒගොල්ලෝ ගවතියි. කනගාටුයි කියන්නේ කොයි බෞද්ධ යුද්ධ මුළු සමස්තයක්ම සමගීව එකතු වෙලා සමගීව විසිරිලා නිතර නිතර රැස්ුනේ. වර්ගවාදී වර්ගවාදී පැවැත්මක් තියෙනවා. එක පිරිසක් කැමති ලබු නූරුයි හාමුදුරුවන්ට හාමුදුරන්ගේ බණ ක්‍රමවලට ඔන්නේ එක කොටසක්. එක කොටසක් කැමති අසපුවට අසපී හාමුදුරුගොල්ලන් එක කොටසක්. එක කොටසක් කැමති සංස්ථාවට සංස්ථාවේ හාමුදුරුගොල්ලෝ එක කොටසක්. මේ විදිහට එක විදිහට වර්ගවාදී වෙලා එක්කෙනෙක් කැමති ගෝයින්කජී භාවනා ක්‍රමයට, එක්කෙනෙක් කැමති මහසියාඩු භාවනා ක්‍රමයට, එක්කෙනෙක් කැමති පාවුක්සියාඩු ක්‍රමයට, එක්කෙනෙක් කැමති තව වෙන මොන හරි ක්‍රමයකට, එක්කෙනෙක් කැමති ධ්‍යාන දෙන ක්‍රමයකට. ඇයි මෙහෙම වෙලා තියෙන්නේ කියන මේ කාරණා මුලින් සිහිපත් කරේකී කියන කාරණා මතක් කරනවා. මේ කෞරුවත් වර්තමාන ශාසනයට හිතෙයිසී නැහැ කියලා මම කියන්නේ. කෞරුව ශාසනයට ආදරෙ නැහැ කියලා මම කියන්නේ. ආදරෙ නම් මොන හරි දෙයක් කරන්නේ නැහැ. හොඳට මතක තබා ගන්න මොනව හරි දෙයක් කළා අපි නිවන් දකින්න කියලා උත්සාහවත් වෙනවා නම් මොනව හරි දෙයක් කළා නිවන් දකින්න කියලා කරන මේ දෙයින්ම නිවනත් නැති වෙනවා ශාසනෙත් නැති වෙනවා කියන එක ඕගලන්ට නිවන ලැබෙන්නේ නැහැ. කවදාවත් ලැබෙන්නේ නැහැ. එහෙම මොනවා හරි දෙයක් කළා නිවන් දැකපු අය අවුරුදු ගාන පුරාවට ඉන්නෝ නම් අත උස්සන්න. යටත් පිරිසෙන් එදින තමන් කෙරෙහි දකින්න මං කියනදී පොතපතට එපා. මෙච්චර කාලයක් කටයුතු කරපු තමන්ගේ సంతානෙ දිහා බලන්න මේ ලෝකේ වටිනාකම් මැකිලා තියෙනවද තමන්ගේ මනසෙන්? තමන්ගේ ජීවිතෙන් දුක දිය වෙලා ගෙවිලා තියෙනවද? නමුත් වර්ගවාදී පැවැත්මක් නම් ඇති වෙලා තියෙනවා. සමස්තයක්ම බෞද්ධයන්ට මතක් කරන වර්ගවාදී වෙන්න එපා. ඔබ සලකන්න එපා ලැබුණොරට විතරක්. ඔබ සලකන්න එපා අසපුවට විතරක්. ඔබ සලකන්න එපා සංස්ථාවට විතරක්. මේ පැවැත්මේ මේ ශාසනේ ගොඩ ගන්න එක වගකීමක් කියන එක හිතන්න. ස්වාමීන් වහන්සේලා පොළඹවන්න. ස්වාමීන් වහන්සේලාගෙන් අහන්න ඇයි ශාසනේ ඒකත්වයකට එන්නේ නැත්තේ? මේකට මොකද්ද කටයුත්තේ? වර්තමාන හුදු බෞද්ධ කියන ප්‍රඥප්ති ලේබල් මාත්‍රයක් විතරයි දේශපාලනයට ගෑවිලා තියෙන කෞරව ශාසනයට ආදරෙන් කරන්නේ. බෞද්ධ ඕගොල්ලෝ මේ ටිකට කටයුතු නොකළොත් මේ ශාසනය අවුරුදු 2500ක් නෙමේ තව අවුරුදු 100ක් පවතින්නේ නැති. මම කවදාවත් දොස් කියන්නේ නැහැ අන්‍යාගමික කෙනෙකුට. ඒගොල්ලෝ නෙමේ මේ ශාසනය නැති කළේ. ඒගොල්ලෝ නෙමේ නැති කරන්නේ. වර්ගවාදී අද අපේ ශාසනය තුල පවතින ඛණ්ඩවාදී විභජ්‍යවාදී අපේ ශාසනය තුල පවතින මේ පැවැත්මයි ශාසනය නැති කරන්න කියන එක මතක් කරනවා. කිසිම කෙනෙක් උත්සාහවත් වෙන්නේ නැහැ මේක පිළිකාවක් පිළිලියක් මෙහෙම වුණේ ඇයි මේක බේරෙන්න මොකද්ද කටයුත්තේ කියලා.
තමන්ගේ හුදු පැවැත්ම සඳහා මොනවා හරි දෙයක් කියන්න හදනවා මිසක කිය කියා අල්ලගෙන ඉන්න හදනවා මිසක මේක නෙමෙයි මේ ශාසනයේ තියෙන ප්‍රතිපදාව කියන කාරණාව හිතන්නේ. ඒ විතරක් නෙමෙයි කනගාටුවට කාරණාව බෞද්ධයි කියන ස්වාමීන් වහන්සේලා ගිහි පිරිසම ත්‍රිපිටකය ප්‍රතික්ෂේප කරනකොට කවුද මේ ශාසනය රකින්නේ? අභිධර්මයේ අවශ්‍ය නැහැ, අභිධර්මයේ බුද්ධ භාෂිතයක් නෙවෙයි බමුණු මත කියලා කියනවා නම් බෞද්ධ කියන පිරිසම, අබෞද්ධ කියන පිරිස මොනවා කිව්වහම මොකද? ඉතින් මම මේ ටික අද කතා කරන්නේ සමස්තයක්ම බෞද්ධයෝ වෙනුවෙන් ඕගොල්ලන්ට කවදාම හරි දවසක නිවන් දකින්න වෙන්නේ. නිවන් දකින්න පුළුවන් වෙන්නේ සම්මදි සංගය බිහිවෙච්ච දවසට මිසක වර්ගවාදී ශාසනයක් තුල නම් නෙමෙයි කියන එක මතක් කරනවා. මට අවශ්‍ය නැහැ මේ ලැබුණුරු සේනාසනේ විතරක් දිනු කිරීම. මම ප්‍රාර්ථනා කරන්නේවත් නැහැ එහෙම දිනු වීමක්. ලැබුණුරු සේනාසනේ ඉන්න හමුදුගුල්ල ටික විතරක් නෙමෙයි මේ ශාසනේ බේරගන්නේ. මේ හමුදුගුල්ල ටික විතරක් නෙමෙයි මේ ශාසනේ අරගෙන ආවේ. මුළු සංඝයාම ඒකමතික තැනකට ආවොත් විතරයි මුළු බෞද්ධ මනසම ඒකමතික තැනකට එන්නේ. මුළු සමස්තයක්ම ගිහි පැවිදි ඔක්කොම එකම දෘෂ්ටියක් වටා ගොනු වෙච්ච දවසට මේ ශාසනය හොල්ලන්න හදන්නේ. දේශපාලනයට තියා කිසිම ආගමකට කිසිම දෙයකට මේක හොල්ලන්න හදන්නේ. යම් තාක් ඔබ අපි වර්ගවාදී වෙයිද, ඒ තාක් මේ ශාසනය පහසුවෙන් විනාශ කළ හැකි. පහසුවෙන් විනාශ කරන්නේ පහසුවෙන් නැති වෙයි. අපරිහානි ධර්ම ටික අයිති බෞද්ධයන්ට නෙවෙයි, බෞද්ධ කියලා එකක් නෙමෙයි. ඒ අපරිහානි ධර්ම රකින්න හැම කෙනෙක්ම අපරිහානි කියන්නේ පිරිහෙන්නේ නැහැ. පිරිහෙන්නේ නැති ධර්ම යම් තාක් පිරිසක් කෙනෙක් ළඟ ඇද්ද ඒ තාක් ඒ පිරිස පිරිහෙන්නේ නැහැ. ඒක බෞද්ධ වේවා අබෞද්ධ වේවා කාටත් පොදුයි. බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ අපරිහානි ධර්ම කියලා, නොපිරිහීමේ ධර්ම කියලා. ඒ ධර්ම වලින් පිරිහින් ඒ ධර්ම රකින්න තැන රකින්න කෙනා පිරිහීමක් වෙන්නම නැහැ කියන එක මතක් කරනවා.